කාලයේ වැලිතලාවෙන් වැසී ගිය පුරාවෘත්තයක්. රණසුලියා රාජධානියේ උටුන්න හිමි කුමරු සත්‍රායන්ත්‍ර කුමරුන්. ඔහුගේ හදවත ගැහෙනා එකම නාමයක් සන්දුලීයන්. මාලිගයේ ප්‍රාකාර සංවේදී නොවූ ප්‍රේමයට සංවේදී වුණ පූජනීය වනයක් මකරන්දය. නමුත් ලෙයට ලෙය ද්‍රෝහි වන ඊර්ෂ්‍යාවේ ගිනිදැල්ලෙන් දැවෙන්නෙක් විනන්ද්‍ර කුමරුන්. ඔහුගේ වියරු ගිනිදැල්ලෙන් දැවී නිමවූ භවයක්. භව හයක් පුරා දිවු ගිය වෛරයක්. මේ ඔවුන්ගේ හත්වන පුනර්භවයයි. මේඝනාත් රාමේද් ඉරුගල් බණ්ඩාර, සඳගනා මුදියන්සේ සහ විද්වාන් රාජපක්ෂ. මේ භවයේදී වෛරයේ නිමාව සටහන් වී ප්‍රේම වෘත්තාන්තය යළි ලියවෙයිද? නැතහොත් වෛරයේ ගිනිදැල් වලට ඔවුන් යළි බිලි වෙයිද? මේ සිතුවිලි ප්‍රකාශයක් ලෙසට ඔබ අතට තිළිණ වන සමා ආරච්චි විසින් රචිත මේඝ භවාත්‍රා.